සුබ දවසක් යාළුවනේ. අද ආවා ගාලු කොටුවට. එන කොටුවේ. පුංචි මාමා කෙනෙක්ගේ කඩේට. මාමේ මොනවද තියෙන්නේ? කෑම. මේක මොනවද? මේක මේ ඊස්ට් රොටියක් තියෙනවා. ඊස්ට් රොටි. ඔව්. මේක බන් එකක්. බන් එකක්. බන් එකක්. මේක රෝල්ස් එකක්. රෝල්ස් එකක්. වඩේ තියෙනවා. වඩේ තියෙනවා. කට්ලට් තියෙනවා. කට්ලට්ස් තියෙනවා. පැටිස් තියෙනවා. රෝල්ස් තියෙනවා. යටත් තියෙන කට්ලට් ජාතිය නේ. කට්ලට්ස් එක යටත් තියෙන කට්ලට් ජාතිය. ලස්සන කට්ලට් එකක් තියෙනවා. කට්ලට් එකක් ගමු මාමේ. ඒක දැකලා තමයි ආවේ. කට්ලට් එක ගැන try කරලා මේක බලමු බන් යාළුවනේ. එකක් තියෙනවා. සෝස් තියෙනවා කට්ලට් එක හොඳට. සයිඩ් එක මේක මා රසයි මේක. රසයි නේ. ඔව් මා රසයි. ರೋಲ್ಸ್ ರೋಲ್ಸ್ රෝල්ස් දහය. ඕ රෝල්ස් ඒ හොඳට පාට තියෙනවා. සොසේජ් බන් එකක් කනවා. සොසේජ් තියෙන හොඳට මා රසයි. මේක හොඳට හල තියෙනවා. හය හයයි තියෙන්නේ. ඒ දාලා පහ. හොඳට ටේස්ට් එක තියෙනවා. අල දාලා තියෙනවා, ලුණු තියෙනවා. රෝල්ස් 16යි නේ. 16යි. ටේස්ට් එක හොඳයි. පැටිස් දාලා පහ. සොසේජ් බන් එක. පහක් දාලා හතරක්. මේ ප්ලේන් ටිකක් බොමු. ආ ආ බොමු. පැටිස් එකක් දෙන්න. පැටිස් එක. පැටිස් එකක් දෙන්න. පැටිස් එක දාගන්න. ඉතින් YouTube ඇවිල්ලා ඉන්නේ. අපේම ලෝකෙටම ගිහින් තියෙන Facebook වලට. ඈ? මරු ඒ බෑනේ. කාටද තියෙනවද නේ? YouTube එකටත් එනවා. ආ ලෝකෙටම ගිහින් තියෙනවා. ඩ්‍රයිවර්ලා දාලා තියෙනවා මේ කොටුවේ ගියොත් එහෙම මේ අංකල් ගාගේ අංකල් කියන්න මොනවද? කතා කරන්නේ? ඈ? ආ ඒ කියන්නේ ඈ? කියන්නේ. මොකද්ද? පැටිස් එකයි බන් එකයි. ටී එකක් වගේ. ටී එකක් ඕනේ. එතකොට 100යි 150යි 150යි 210යි. ආ මරුනේ. ඉඟුරු ඒක මරු. ඉඟුරු තේ සුද්ද අපේ සුපිරි. සුද්දත් බොන්නේ. ඈ? ආ බව් සුද්දා සංචාරකයෝ බොන්නේ ඉඟුරු තේ කියයි. එනවනේ සුද්දෝ එනවනේ. සුද්දෝ සේරෝ වගේ ඒකනේ. සුද්දෝ බොනවා. හ්ම්. 210යි. ආව් මරු. ප්ලේන් ටී නම් මරු. ඉඟුරු ප්ලේන් ටී. එතන ආ මෙතන නේ. ලයිට් හවුස් එක ගාවනේ. ඔව් ලයිට් හවුස්. ලයිට් හවුස් එක මෙතන මේ ලයිට් හවුස් එක ගාව තමයි කොටුවේ ලයිට් හවුස් එක ගාව තමයි මෙතන තියෙන්නේ නේ. ඔව්. අංකල් එක කඩේ තියෙන්නේ. තියෙන්නේ. මෙන්න කඩේ. අර අතන ලයිට් හවුස් එක ගාව යාළුවනේ මෙන්න මෙතෙන්ට තමයි එන්න ඕනේ. හරියටම මීටර් 50ක් වගේ තියෙන්නේ නේ. මීටර් 50ක් තියෙනවා ලයිට් හවුස් එකේ. මෙතන ගහලා තියෙන බෝඩ් එකක් හෝම් මේඩ් ෂෝටිස්. ෂෝටිස්. මෙන්න මෙතන බෝඩ් එක තියෙනවා. මෙතෙන්ට ආව නම් හරි ප්ලේස් එක. Very good tea. Ginger tea. My channel. I good food. Very good. Sri Lanka food. Plane T නම් මරු අංකල් හොඳේ. Ginger tea. Ginger tea. Plane tea. Very good. Chicken. Chicken. ಎವ್ಳು? 500. 100 rupees. Plane ಒಂದು ಅದೊಂದು. Hi. ගෙවල් කොහෙද අංකල්? මගේ ගෙවල් නම් මේ දැනට වඳුරඹ. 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 හ්ම්. රෑ කී වෙනකන් ඉන්නේ? රෑ 10 වෙනකන් ඉන්නේ. උදේ කීයට දැන් මෙතෙන්ට එන්නේ? හවස 3 ඉඳලා. හවස 3 ඉඳන්? 3 ඉඳලා රෑ 9 හමාර 10. ආ, රෑ 9 වෙනකන් ඉන්න ඕනේ. හවස 3 ඉඳන් රෑ 9 වෙනකන් ඉන්න. 9 හමාර 10. හ්ම්. 9 හමාර 10. එතකොට අංකල් මේ දවස් හතේම ඉන්න ඕනේ. දවස් හැමදාම ඉන්නවා. හැමදාම ඉන්නවා. හැමදාම ඉන්නවා. දෙකෙන් පස්සේ දාන්න. දෙකෙන් පස්සේ. මෙන්න මෙතන ලයිට් හවුස් එකේ කඩේ තියෙන්නේ හවස 3 ඉඳන් රෑ 7 රෑ 9 වෙනකන් ඉන්න මේ අංකල්. මෙන්න මේ අංකල් ඉන්නවා. මේ අංකලුත් ඉන්නවා. මේ අංකල් තමයි මේ හිඟුරු තේ දාන්නේ. අංකලේ කඩේනේ. ඔව්, මගේ තමයි. ආ. අංකලේ නම මොකද්ද? මම මුස්ලිම් මගේ නම හයිඩ. හයිඩ. අද මගේ නම නිහාල්. නිහාල්. ඔව්. මගේ යාළුවා. යාළුවා. මගේ යාළුවා. යාළුවට මං උදව් කරාට. උදව් කරනවා. හැබැයි මේක නම් මරු හැබැයි. හිඟුරු තේ ටික සුපිරියයි මරු. ඒ දාන්නේ ඉඟුරුත් දාන්නේ නිකන් අර ගමේ ඉඟුරු, දාන්නේ වෙද ඉඟුරු, වෙද ඉඟුරු නේ. ඔව්. හොඳයි, හොඳට හදලා තියෙනවා මේක. අප කොච්චර කට්ටිය හොයලා එනවා අපි. මේක දාමු ඩස්ට්බින් එකට. එතන තියෙනවා. මේක දා. මොනවද? එතන දාමු. කේජි එකද? 120. ඒකට 120. ගාන කීයද අංකල්? ආ ඕකේ. මේකයි දෙකයි දෙකයි දෙසීයයි ඉඟුරු ප්ලෙන්ටි. 260. මෙහෙන් තමයි හදන්නේ. මෙහෙන් හදන්නේ නේ. ඔව්, කොටුවෙන් නෙමෙයි හදන්නේ. මේ මං ගෙදරින් හදාගෙන එනවා. හදාගෙන එනවනේ. ඔව්, මේක ඉවර නම් ගිහලා කොටුවේ අවුරුදු 20 25 කොටුව ඇතුලේ තමයි ඉන්නේ. ඔව්. මිනිස්සු ඔක්කොම අඳ ගෙවල් කට්ටිය ඔක්කොම අඳ. ඒ නිසා ඉවර වුණාම ඒ ගෙදර ගිහිල්ලා ඒක හදාගෙන එනවා. හදාගෙන ඉන්නේ. ඔව්, ඉවර වුණා. ඉවර වුණා. ඔබ දවසට තේ 50 60ක් 100ක් විතර යනවා. යනවනේ. ඔව්, සෙනසුරාදා සෙනසුරාදා මේ තුනක් විතර යනවා. තුනක් විතර යනවනේ. ඉරිදා සෙනසුරාදා පොහොය දවසට. ඔව්, ඒ දවස්වල වැඩි ඉන්නේ. දැන් අද සෙනසුරාදා. සෙනසුරාදා. සිකුරාදා. ලෝකල්. වැඩිපුර එන්නේ ෆොරිනර්ස් තමයි නේ. රුසියන් කට්ටිය. ඔව්. එහෙනම් මාමේ ගිහිල්ලා එන්න. දෙන්නටම බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. හරි. ආ. Welcome. Bye. Bye. ඒගොල්ලෝ මාස හතර පහක් ඉඳලා එනවා. ආ. තේ බොන්න Where are from country? Iran. I am from Iran. Iran. My wife from Brazil. Brazil. Welcome. Demala ground එක මෙතන ගාල ක්‍රිකට් ග්‍රවුන්ඩ් එක තියෙන්නේ. එතන ඉස්සරහා තමයි මේ මල්ලි කඩේ තියෙන්නේ. මල්ලි මොනවද තියෙන්නේ කෑම? මෙතෙන් එන්න උඩට නේ කමක් නෑනේ. මොනවද තියෙන්නේ කෑම? මේක සැන්ඩ්විච් එක. මේක සැන්ඩ්විච් එක නේ. ඔව්, බිත්තර එක. මේක? මේක රෝල්ස් එක බිත්තර රෝල්ස් එක. ඔව්. මේ සමෝසා. සමෝසා. චිකන් බන්. චිකන් බන්. ඒ පොල් රොටි එක. පොල් රොටි. ඔව්. ඒ ගුලාබ් ජාමුන් එක. ඒ මොනවද? ගුලාබ් ජාමුන්. ආ. මේ ගුලාබ් ජාමුන් පැය රහයි එක. පැය රහයි. ඔව්, ඒ චයි ටී තියෙනවා. බාදම්. අර හරියට දැක්කේ නෑ. මේ කෙළවරෙම තියෙන මොකද? ඒ පීසා එක. පීසා එක නේ. ඒක තමයි මං දැන් කන්න හදන්නේ. ඒක ගමු නේ. ඒකයි. ගෙවල් කොහෙද මල්ලි? ඈ? මකුළුව. මකුළුව ගාල්ලේ නේ. මරු මේක. මොනවද මේකේ දාලා තියෙන්නේ? ඒ චිකන් මයනෝස්. චිකන් තියෙනවා. සොසේජස් ඒවා දාලා තියෙන්නේ. සෝස් මේව දාන්නේ නේ. අර මයනෝස් එක. ඈ? මයනෝස්. සෝස් එක. කිරි පේස්ට් දාලා තියෙනවනේ. ඔව්. මා රසයි. කනවනේ. ඒ චයි ටී එක. ඈ? චාය එක. ආ චාය එක. 200 එක නේ. 200. මරු මේක හැබැයි. සෝසුයි. හොඳට කිරි රහ තියෙනවා. සෝස් රහ කිරි රහ හොඳට තියෙනවා. සුපිරි මල්ලි. මාර රහයි. දෙවට එකක් තියෙනවා. දෙවට. පිටත් එකක් තියෙනවා. මේ පැත්තේ මං මේ පැත්තේ ගිහිල්ලා තමයි ආවේ. රවුමක් දාලා. තව එක බේරුවලේ තියෙනවා. බේරුවල තියෙනවනේ. මේකමනේ. ඔව්, කැරමල් කඩේ ෂොප් එකේ නම කියමු මල්ලි. චාය ෆ්‍රෙන්ඩ්. චාය චාය පිල්ලි. දැන් මෙතන තැන බලාගෙන නම්බරයක් කියන්න මේකට. මේ 077 හ්ම්. 59 0 99 0. හරි. අන්න ඒ නම්බරයට කෝල් එකක් දුන්නා නම් ඩෙලිවරි කරන්නේ මල්ලි? ඩෙලිවරි කියන්නේ ඕඩර් ඕඩර් දාන්න ඕනේ. අන්න නම්බරය කිව්ව එහෙනම් ඕඩර්ස් දාලා එන්න පුළුවන් මෙතෙන්ට නේ. අද මැච් එක නේ. අද මැච් එක නේ. බලන මැච් එක. හතට පටන් ගන්න මැච් එක. ඈ? ෆයිට් එකක් දෙන්නේ. දිනයි අපේ කට්ටිය නේ. හතරේ ඉඳලා 12 මාර වෙනකන් අර ෂොප් එක. මේක නම් 11ට වහනවා. මේ ෂොප්. මනි ෂොප් එක නම් 12. මේක ඕපන් කරන්නේ 4ට එන්නේ. 4. 4ට ඕපන් කරන්නේ. 4ට ඕපන් කරන්නේ මල්ලිගේ ෂොප් එක. වහන්නේ 11ට ක්ලෝස්. 11ට ක්ලෝස්. 11ට වහන්නේ. අනිත් එක නම් දැන් ඉස්සරහට 2 3 වෙයි නෝඹුත්. ආ නෝඹු වෙනවනේ. හ්ම්. යනවද? බයි..